Hi, welcome to Chanketh Travels. දැන් අපි ඉන්නේ මිනිච පාර්ක්ගේ පන්සලක. ඉතින් මේ තියෙන ඇත්තටම විශාල ගහක් ඒක සංරක්ෂණය වෙන විදිහට තමයි කොන්ක්‍රීට් කණු කීපයක් අතු වගේ දාලා තියෙන්නේ. ඉතින් චයිනාවල බෞද්ධ ආගමිකයන් විශාල වශයෙන් ඉන්න රටක්. ඉතින් ඇදහිලි ක්‍රම වත්පිළිවෙත් ආගමික ස්ථානවල කලා නිර්මාණ ලංකාවට වඩා ගොඩක් වෙනස්. ඉතින් මෙහි ගෘහ නිර්මාණ ශිල්පය වෙනස්කම් ඔයාලට දකින්න මේ වීඩියෝ එක මම ගෙනාවේ. ඉතින් මේ නිර්මාණ හරිම සියුම් ලස්සන කැටයම් විදිහට හදලා තිබ්බා. ඉතින් අපි දෙයක් නාල්ලේ තියලා නැත්නම් දොහොත් මුදුන් දීලා වැන්දට එයාලා වඳින ක්‍රමය වෙනස්. ඉතින් අපිත් එයාලගේ වත්පිළිවෙත් අනුව වන්දනා කළා. ඉතින් ඔය අතර ස්ටේජ් පර්ෆෝමන්ස් එකක් තිබුණා. ඉතින් අපි එතෙන්ට ගියා. ඉතින් ඔන්න මගේ අම්මට හිතුණ දේ අහන්නකෝ. දැන් මේ වීඩියෝ එක දැම්මට පස්සේ මං ඉඳලා ඉවරයි. ඉතින් ඒ ඩාන්ස් එක ඉවර වෙනකොටම වගේ හිටපු හැමෝම වගේ එතනින් එළියට දුවගෙන ගියා. ඉතින් අපි දන්නේ නැහැ මොකද්ද වෙන්නේ කියලා. ඉතින් අපිත් ඒගොල්ලෝ එක්ක දිව්වා. ඉතින් ඔන්න හිටියනම් නාලා තමයි එන්න වෙන්නේ. ඉතින් හැමතැනම වෝටර් ෆවුන්ටන්ස් හදලා බිමට දාලා තියෙන්නේ ඝනකම රබර් ෂීට් එකක් එස්සන්නේ නැති වෙන්න. හිටියනම් ඉතින් මෙතන තියෙන ලස්සනම දේ තමයි වතුර වලින් ඕන කෙනෙක්ට ගහන්න පුළුවන් එක. ඉතින් පොඩි අය නම් මේකට ගොඩක් මාසයි. ඉතින් වහන්නකෝ අපි මල්ලි. ඉතින් මට එක්ස්ට්‍රා සූට් එකක් ගෙනේලා තිබ්බේ නැති නිසා මට ඒකට යන්න බැරි වුණා. ඉතින් ඒ වගේම තමයි උඩ ඉන්න අයට වතුර විසින විදිහට එතන හදලා තියෙන්නේ වෝටර් ෆවුන්ටන් එක. ඉතින් අපි යන්තමට වගේ තිබුණා. ඉතින් අංකල් ස්ටීව් මල්ලිට බේසමක් ගෙනල්ලා දුන්නා. කොහොම හරි අංකලුත් වුණා ඒකින්ද. ඉතින් මල්ලියන් පුදු විදිහට ආස වුණා ඒකට. ඉතින් ඔය ඩාන්ස් එකෙන් පස්සේ ආපහු කලින් විදිහටම වතුර සෙල්ලම් කරනවා. මල්ලිව මාර අමාරුවෙන් තමයි එළියට ගත්තේ. ඉතින් අරගෙන චේන්ජ් කරලා දැන් අපි යනවා. ඉතින් මේ පොඩි කඩවල එක කෑම් වර්ග, ටොයිස්, සුවනියර්ස් වගේ තිබුණා. ඉතින් ඔය දැන් ගියේ පුංචි ට්‍රේන් එකකින් අපි පාර්ක් එක වටේ යන්න පුළුවන් එකකින්. ඉතින් මේ බටනලා වාදනයත් එක්ක මම අද වීඩියෝ එක නවත්තනවා. ඉතින් channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එක like කරන්න, share කරන්න වගේ යාළුවන්ටත් බලන්න. ඒ වගේම වීඩියෝ එක ගැන comment එකක් දාන්නත් අමතක කරන්න එපා.